සුබ දවසක් කියලා ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා Madoo at Home YouTube channel එකට. ඉතින් ඔයාලා හැමෝම කනාසකෑමක් තමයි කීටොපි කියන්නේ. නමුත් මම අද ඔයාලට කියලා දෙනවා මේක වෙනස්ම විදිහකට ඊටමත් ලාභදායී විදිහට හදන්නේ කොහොමද කියලා. ඒ වගේ ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ පොල් කිරි වලින් කොහොමද මේ රසවත් කිරිටොපි ගෙදරදීම තාමත් පහසුවෙන් හදාගන්න කියලා. ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් ඔයාලා තියෙන subscribe button එක click කරලා ඊළඟම තියෙන bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අපේ notification එක ඔයාලට ඒ වෙලාවෙම ඒවි. ඉතින් අපි වීඩියෝ එක පැත්තට ගිහින් බලමු කොහොමද අපි මේ කිරිටොපි ටික හදාගන්නේ කියලා. ඉතින් මේ සඳහා අපිට අවශ්‍ය වෙන සීනි 500 ග්‍රෑම් 500ක්. උකු පොල් කිරි ලීටරයක්. මෙතන තියෙන්නේ මිටි කිරි ලීටරයක්. ඒ කරගත් පිටි කිරි මේස හැන්දි 5ක්. බටර් හෝ මාගරින් මේස හැන්දක්. වගේම මම මෙතන අරන් තියනවා සාදික කුඩු ස්වල්පයක්. ඔයාලට පුළුවන් මේකට කරදමුඟු කුඩු ඒවා එකතු කරගන්න. ඒ වගේම වැන්ඩා තේ හැන්දක්. ඉතින් ඔයාලා මේ පිටි එක හදා ගන්නකොට සාමාන්‍යයෙන් පිටි කිරි මේස හැන්දි 5ක් දැන් අපි මෙතන අරන් තියන්නේ දිය කරගත්ත මේස හැන්දි 5ක්. ඒ කියන්නේ මම මෙතන හදාගත්තේ පිටි කිරි මේස හැන්දි 3කට වතුර ස්වල්පයක් දාලා වලපේ නැති මේක ටිකක් තව කුකුඩේ තමයි මම මේක හදාගත්තේ. දැන් බලමු අපේ මේ පොල් කිරි වලින් හදන කිරිටොපි එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මුලින්ම අපි මේ වගේ ලොකු භාජනයක් අරගෙන එකට අපේ පොල් කිරි ටික දා ගන්න ඕන. ඊළඟට අපේ මේ සීනි ග්‍රෑම් 500ක් දාලා අපි මේ විදිහට ටිකක් මේක හවරම් කරගන්න ඕන. මම තාම මේක පත්තු කරලා නැහැ. ඒ වගේම ඔයාලා මේකට ගන්නකොට ගොඩක් උකුවට කිරි එක හදාගන්න. වතුර ගතිය වැඩි වුණොත් අපි මේක ලිපේ තියාගන්න කාලය වැඩි වෙනවා. දැන් මම මේකේ පිටික පත්තු කරගන්නවා. වගේම ඔයාලා මේ කිරිටොපි එක හදනකොට වැඩි ගින්දරේ හදන්න එපා. පුළුවන් තරම් අඩු ගින්දරේ එහෙම නැත්නම් මද ගින්දරේ මේක හදාගන්න බලන්න. වැඩි ගින්දරේ හදාගත්තොත් අපිට කිරිටොපි නෙවෙයි බෝල්ට හදාගන්න පුළුවන්. ඒක නිසා අපි මේක අඩු ගින්දරේ හදා ගන්න ඕන. ඉතින් ඔයාලා මේක දිගටම හැඳි ගන්න. එහෙම නැත්නම් ඔයාලා දන්නා මේ පොල් කිරි වල මිදෙන ගතියක් එනවා. ඉතින් ඒක වළක්ව ගන්න ඕන නිසා අපි හැම නිතරම මේක මේ විදිහට හැඳි ගන්න ඕන. ඉතින් මේ තියෙන අපේ මිශ්‍රණේ පැය භාගයකට පස්සේ ඉතින් මේ කාලේ ඔයාලගේ ගන්න කිරි එකේ ගතිය අනුව මේක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා දැන් මේක එන්න උකු වෙන ගමන් තියෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාලා මේ හැඳි ගන්නකොට මේ වටේ තියෙන මේ විදිහට ගන්න. ඔයාලට පේනවා ඉතින් එතකොට හැඳි හිටිනවා. තව මේ ටිකක් හැඳි ගන්න ඕන. ඔයාලට පේනදී හැඳි ගන්න නැතුව තිබ්බහම අපේ මේ කිරි එක කිරි මිශ්‍රණය මේ විදිහට උතුරනවා. ඉතින් මේක උතුරලා අපේ භාජනයෙන් පිට යන්න පුළුවන්. ඒකින්ද තමයි අපි මේ වගේ ලොකු භාජනයක් ගන්න. ඒ වගේම අපි ඒක වළක්වන්න තමයි වැඩිපුරම මේ විදිහට හැම නිතරම වගේ හැඳි ගගා මේක හදා ගන්න ඕන. ඉතින් මේ තමයි විනාඩි 45කට පස්සේ අපේ මිශ්‍රණය ඔයාලට පේනවාදී දැන් ඒක තරමක් කුකු වීගෙන එන්නේ. ඉතින් අපි මේ අවස්ථාවේදී අපේ සුවඳ කුඩු දී කරගත් පිටි කිරි ටික ඒ වගේම වෙන්න තේ හැන්දක් දා ගන්න ඕන. දැන් අපි මේ ටික හොඳින් හැඳි ගන්න ඕන මේ වගේ. ඔයාලට පුළුවන් මේ අවස්ථාවේදී කුඩු කරගත්ත කරදමුඟු කුඩු කරාමුණඩි කුඩු උනත් මේකට එකතු කරගන්න. ඉතින් ඔයාලා මේක දිගටම හැඳි ගන්න ඕන. ඒ වගේම ඔයාලට පේනවා දැන් අපේ මේකේ පාට එන්න වෙනස් වෙගෙන එනවා. ඉතින් මේ තමයි පැයකට පස්සේ අපේ මිශ්‍රණය ඔයාලට පේනවා දැන් ඒක එන්නම ගොඩක් දුරට ඝන වෙගෙන එන්නේ. ගොඩක් කුකුයි. ඉතින් අපි මේ අවස්ථාවේදී අපේ බටර් මේස හැන්ද එකට එකතු කරගන්නවා. මේක ඉක්මනට මේ විදිහට හොඳින් අපි මේ බටර් ටික දී වෙනකන් අපි මේක හොඳට හැඳි ගන්න ඕන.
ඉතින් ඒ වගේම ඔයාලා මේ අවස්ථාවේදී ගින්දර ගොඩක් අඩුවෙන් පාවිච්චි කරනවා. කියන්නේ අඩුම ගින්දරේ වගේ තමයි අපි මේක හදා ගන්න ඕන. ගින්දර වැඩි වුණොත් අපේ මේ මිශ්‍රණය මූලට පදන්න තමයි ගන්න වෙන්නේ. කියන්නේ මේක රත් වෙනවා වැඩි වුණොත් මේක අඩිය අල්ලන්න බලනවා. එහෙම වුණොත් අපිට කිරිටොපි හදා ගන්න වෙන්නේ නැහැ. අපි තව ටිකක් මේක හැඳි ගන්න ඕන. ඔයාලට පේනවා ඇති දැන් පැය එකමාරක් විතර ගිහිලා. ඉතින් මේ අවස්ථාවේදී ඔයාලට පේනවා ඇති අපේ මේ මිශ්‍රණය ගොඩක් මුකුයි. ඒ වගේම ඔයාලා තාමත් මේකේ මම කිව්වා වගේම ගින්දර ගොඩාක් අඩුවෙන් තමයි අපේ මේ කිරිටොපි එක හදා ගන්න ඕන. ගින්දර පාලනය කියන එක ඇත්තටම මේ ක්‍රියාවිදි නම් හරියම වැදගත් වෙනවා. මොකද පොඩ්ඩක් හරි හැම වුණත් අපිට කිරිටොපි ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් දැන් අපේ පදම හරි මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ වගේ කැඩි කැඩි වැටෙන පදම එනකොට අපි මේක ඉක්මනට බා ගන්න ඕන. ඉතින් අපි පුළුවන් තරම් ඉක්මනට මේ වගේ තෙල් දාගත්ත තැටියකට දා ගන්න ඕන මේක. ඊට පස්සේ පුළුවන් තරම් ඔයාලා මේක පුළුවන් ඉක්මනට ඊට වැඩි වෙලා යන්නේ නැහැ හරි වෙන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ තෙල් දාගත්ත කෙසල් කොටයක් අරගෙන ඊට මේ විදිහට තද කරන්න. මේ මිශ්‍රණය තාම රස්නේ තියෙද්දිම තමයි මේක පුළුවන් තරම් මේ විදිහට කරගන්න ඕන. ඒ වගේම අපි මේක රස්නේ පිටින්ම අපි මේ කෑලි ටික මේ විදිහට මාක් කරගන්න ඕන. ඉතින් මේ තියෙන්නේ අද අපි හදාගත්ත අපේ රසවත් කිරිටොපි ටික. ඉතින් මේක ඇත්තටම පොල් කිරි වලින් හදාගත්තට මේක ඇත්තටම ටින් කිරි වලින් හදනවටත් වඩා රසවත්. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න ගෙදරදී. ඒ වගේම මම ඔයාලට ආයෙත් කියනවා මේක අපිට හොඳට රසට හදාගන්න පුළුවන්. මේ කියන්නේ ඔයාලට මේක කඩලා පෙන්නන්න. පේනවා ඇති ඔයාලට මේක. මේක හරිම සොෆ්ට් එකට හැපෙනවා. පොඩ්ඩක්වත් හයිය ගතියක් නැහැ. කියන්නේ ගල් වගේ නෑ මේක. තාමත් මෘදුවට හැපෙනවා. ඒ ඇත්තටම කටේ දිය වෙලා යන ගානට තමයි අපේ මේ රසවත් පොල් කිරි වලින් හදාගත්ත කිරිටොපි ටික තියෙන්නේ. ඉතින් ඇත්තටම අපිට දැන් මේකට වේදන් උනේ පොල් වලටයි. පොල් ගෙඩිය මේ දවස්වල අපිට ගන්න පුළුවන් රුපියල් 85ක් වගේ මිලකට. ඉතින් අපි ටින් කිරි එකක් ගන්නවා නම් රුපියල් 300 ගණන් කරනවා. නමුත් අපිට මේකට ගියේ පොල් වලටයි අපේ සීනි වලටයි තමයි.
ඉතින් ඔයාලත් මේ වගේ රසට ඒ කියන්නේ මේකේ රස ගොඩක් රසයි. මට නම් මේක ඇත්තටම තින්කිරි දාලා හදනටත් වඩා රසයි. ඒ වගේම මේක හරිම ගුණයි. ඉතින් ඔයාලත් මේක ගෙදරදී හදලා බලන්න. මේ වගේ රසවත් තවත් වැදගත් වීඩියෝ බලන්න ඕන නම් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි like එකක් දාලා තවත් කෙනෙක්ට දැනගන්න share කරන්න. ඒ වගේම ඔයාලගේ වටිනා අදහස් comment එකක් විදිහට පළ කරන්න. ආයෙත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් ඔයාලා හම් වෙන. ඉතින් ඒ වගේම මම ඔයාලට අන්තිමේට කියනවා ඔයාලට මේ වගේ රසවත් කිරි ටොප් එකක් ගෙදරදී තමයි පහසුවෙන්ම හදා ගන්න පුළුවන්. ඔයාලා මේකේ තියෙන වැදගත්ම කාරණාව තමයි ඔයාලගේ ගින්දර පාලනය. ඔයාලා මේකේ ගින්දර හොඳින් පාලනය කරගත්තොත් ඒක අඩු ගින්දරේ ඔයාලා මේක හදාගත්තොත් ඔයාලට මේක මේ වගේ රසවත් පොල් කිරි ටොප් එකක් හදා ගන්න පුළුවන්. ඔයාලට සුබම සුබ දවසක්.